කිනිතොලාගල ප්‍රධාන ආරණ්‍ය සේනාසනය, මාවනැල්ල බෝධිතැන්න ආරණ්‍ය සේනාසනය, පෝද්දල ශ්‍රී සෝමවංශ ආරණ්‍ය සේනාසනයේ ඇතුළු ආරණ්‍ය සේනාසනයන්හි ප්‍රධාන අනුශාසක සේනාසනාධිපති අති ගෞරවනීය අපගේ ගුරු දේවෝත්තම ලොකු ස්වාමින් වහන්සේගෙන් අවසරයි. සේනාසනයෙහි මේ මොහොතේ වැඩ වාසය කරන ගෞරවනීය මහා සංඝරත්නය සියලු දෙනා වහන්සේගෙන්ම අවසරයි. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන්, කරුණාවෙන්, මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදැරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත්, එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත්, නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසෙන්නත් ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊ타ම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සසරින් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුවයි. උතුම් ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් ඒ බලාපොරොත්තු ප්‍රාර්ථනා මුදුන්පත් කර ගැනීම සඳහාම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි, අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ සඳහන් වන අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළ උතුම් ගාථා රත්නයන් දෙකක්. මලිත්‍යා දුච්චරිතං මච්චේරං දදතෝ මලං මලාවේ පාපකා ධම්මා අස්මින් ලෝකේ පරම්හිච තතෝ මලා මලතරං අවිජ්ජා පරමං මලං ඒතං මලං පහන්තුවාන නිම්මලා හෝත භික්ඛවෝ. අපේ භාග්‍යතුන් වහන්සේ මේ ගාථා රත්නයන් දෙක දේශනා කොට වදාළේ නිතර භාග්‍යතුන් වහන්සේගේ උපස්ථානයට පැමිණිච්ච තරුණ උපාසක මහත්මයෙක් අරමුණු කරගෙන. ගාථා රත්නයේ සරල තේරුම අපි මුලින් ටිකක් සිහිපත් කරගත්තොත්, මලිත්‍යා දුච්චරිතං, ස්ත්‍රියට දුසිරිත කිලුටක්. මච්චේරං දදතෝ මලං, දන් දෙන්න කැමති කෙනාට මසුරු බව කිලුටක්. මලාවේ පාපකා ධම්මා අස්මින් ලෝකේ පරම්හිච. අකුසල ධර්මයන් කොහොමත් මෙලව පරලෝ දෙකටම කිලුටක්. ඒ තමයි පළවෙනි ගාථාවේ සරල තේරුම. දෙවැනි ගාථා රතනය තතෝ මලා මලතරං අවිජ්ජා පරමං මලං. මේ සියලු කිලුට අතර, සියලු මලයන් අතර ලොකුම මලය තමයි අවිද්‍යාව. අවිද්‍යා පරමං මලං.
ඒතං මලං පහන්තුවාන. මේ පරම මලය විනාශ කරලා දාන්න කියලා කියනවා. හන්තුවා කියලා කියන්නේ මරණවට. පහන්තුවා කියලා කියන්නේ විශේෂයෙන් මරලා දාන්න කියනවා අවිද්‍යාව. නිම්මලා හෝත භික්ඛවෝ. කෙලෙස් නැති, කිලිටු නැති උතුම් භික්ෂුවක් බවට පත් වෙන්න. උතුම් පුද්ගලයෙක් බවට පත් වෙන්න කියලා දෙවනි ගාථාවෙන් සඳහන් කරනවා. අපි මතක් කළා තරුණ උපාසක මහත්මයෙක් අරමුණු කරගෙන තමයි මේ ගාථා රතනයක් දේශනා කොට වදාළි කියලා. මේ තරුණ උපාසක මහත්මයා නිතර බුද්ධ උපස්ථානයට යන්නේන කෙනෙක්. හැබැයි කාලයක් මෙහෙම ගත වුණා. හිටි හැටියේම මොහු උපස්ථාන කටයුතු සඳහා නෑවිල්ලා හිටියා. නැවත ආයෙ කාලයක් ගත වෙලා ආයෙත් එන්න පටන් ගත්තා. එතකොට භාග්‍යතුන් වහන්සේ මේ තරුණයාගෙන් අහනවා පහුගිය දවස්වල ආවේ නැත්තේ මොන හේතුව නිසාද කියලා. ඔහු සඳහන් කරනවා ස්වාමීනි මම විවාහ වුණා. මගේ බිරිඳ විවාහ වෙච්ච කාලේ ඉඳලම අනාචාරයන්ට පටන් අරගෙන. ඉතින් මට මව්පියන්ට සහෝදර සහෝදරියන්ට ඇසුරු නිසුරු කරපු හිතවත් අයට ගමේ ප්‍රදේශයේ අයට මුණ දෙන්න මහත් ලැජ්ජාවක් මට ඇති වුණා. ඒ නිසා ගෙදරින් කොහේවත්ම නොයා මම මේ පහුගිය කාලෙම ගෙදරට වෙලා හිටියා. කියන කාරණාව මතක් කළාට පස්සේ අපේ බුදුරජාණන් වහන්සේ අතීත කතාවක් මතක් කළා. ඒ අතීත කතාව තියෙන්නේ ජාතක පාළියේ. අනබිරති ජාතකයේ. 66 වෙනි ජාතක කතාව. මේ අනබිරති ජාතක කතාවේ සඳහන් කරනවා පෙර දිසාපාමොක් ආචාර්යවරයා ළඟ මේ වගේම අතවැසි පුරුෂයෙක් හිටියා. ඔහු තරුණයි. දිගටම ආචාර්යවරයාත් එක්ක ආචාර්යවරයාගේ උපස්ථාන කටයුතු සිද්ධ කරමින් තමයි හිටියේ. අවවාද අනුශාසනා ලැබමින්. ඔහුත් ඒ වාගේ පස්සේ කාලේ ගමට ගෙදරට ගිහිල්ලා ඉඳ පිටත් වෙලා නැවත එන්නේ නැතුව හිටියා. ආයෙත් කාලයක් ගිහිල්ලා නැවත එන්න පටන් ගත්තා. එතකොට ආචාර්යවරයා අහනවා පහුගිය කාලේ ඇයි ආවේ නැත්තේ කියලා. මේ කතාවම තමයි යොහුත් කියන්නේ. ආචාර්යතුමනි මම විවාහ වුණා ගෙදර ගිහිල්ලා. නමුත් විවාහ වුණාට පස්සේ මට සමාජයට මුහුණ දෙන්න අපහසුතාවයක් ඇති වුණා මගේ බිරිඳ නිසා. ඇය නිතර අනාචාරයන්ට හුරු වුණා. ඉතින් ඒක නිසා මම සෑහෙන කාලයක් ගෙදරට වෙලාම හිටියා. කියන කාරණාව සඳහන් කළාට පස්සේ දිසාපාමොක් ආචාර්යවරයා හැමෝටම සරුව සාධාරණ කාරණා කීපයක් ඔහුට කියලා දුන්නා. කාරණා 5ක් විතර. පළවෙනි කාරණාව තමයි නාන තොටුපොළ. අපි නාන්න බහින තොටුපොළ හැමෝටම සාධාරණයිනේ. රජ්ජුරුවොත් නානවා. මැති ඇමතිවරුත් නානවා. සාමාන්‍ය රටවැසියොත් නානවා. කුලවත් කුලහීන ભેදයක් නැහැ. හැමෝම තොටුපළේ නානවා. මේ තොටුපළ හැමෝටම පොදුයි. අනිත් එක තමයි පින්නතුනේ මහා පාර. මේ පාරේ යන්නේ අපි විතරයි කියලා සීමා පනවන්න බෑනේ. මනුස්ස වර්ගයාටත් තිරිසන් සත්තුන්ටත් ඒ පාර පොදුයි. එහෙනම් මහා පාරත් පොදුයි. ඊළඟට මේ පානාගාරයේ සුරාසැලත් හැමෝටම පොදු තැනක්. ඕනෑම කෙනෙකුට එතෙන්ට යන්න පුළුවන්. මිල මුදල් දීලා ඉල්ලන ඕනෑම දෙයක් ඒ අය එතනින් දෙනවා. තරාතිරම බලන්නේ නැහැ.
හතරවෙනි කාරණාව තමයි සභා ශාලාව. ඒ කියන්නේ පිරිස රැස් වෙන තැන්. සමිති ශාලාව. ඒකත් හැමෝටම පොදු සාධාරණ තැන. අවසාන කාරණාව තමයි ස්ත්‍රිය. ස්ත්‍රියත් හැමෝටම පොදු සර්ව සාධාරණ වස්තුවක් කියලා දිසාපාමොක් ආචාර්යවරයා තමන්ගේ උපස්ථායකයට සඳහන් කළා. ඉතින් ඒ කාරණාව අහලා ඔහු හිත හදාගත්තා. වෙනද හැමදාම ගෙදර බිරිඳත් එක්ක ගැටුම්. හැබැයි එතන ඉඳලා ඔහු කවදාවත් ගැටුම් ඇති කරගන්න ගියේ නෑ. ඔහුගේ බිරිඳ කල්පනා කළා වෙනද නිතරම මගෙත් එක්ක ගැටෙන මොහු දැන් ඇයි නිශ්ශබ්ද කියලා. කරුණු කාරණා විමසනකොට ඇය දැනගත්තා මං ගැන ආචාර්යතුමන්ට කියලා. ආචාර්යතුමා මොහුට අවවාද කරලා. ඒ අවවාදී හික්මිලා තමයි ගැටෙන්නේ නැත්තේ. හැබැයි ඇයට ගොඩාක් ලැජ්ජ හිතුණා මම ගැන ආචාර්යවරයාත් දැනගෙන කියලා. හැබැයි ඒ දැනගත්තට පස්සේ ඇය ආයි කවදාවත් අනාචාරය ගියේ නෑ. එතකොට මේ තරුණයාගේ බිරිඳත් දැනගත්තා මම ගැන මොහු විසින් භාග්‍යතුන් වහන්සේට කියලා කියලා. ඉතින් භාග්‍යතුන් වහන්සේත් මම ගැන දැනගත්තා කියලා කල්පනා වෙනකොට ඇයට ලැජ්ජ හිතුණ මුහුණ දෙන්න. එදාගින් පස්සේ ඇයත් අනාචාරය ගියේ නෑ. ඉතින් මේ කාරණාව පදනම් කරගෙන තමයි අපේ භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ ගාථා රතනයක් දේශනා කොට වදාළේ. භාග්‍යතුන් වහන්සේ අර තරුණයාට කියනවා දේශනා කරනවා පුත්‍රය එදා දිසාපාමොක් ආචාර්යවරයා වෙන කවුරුවත් නෙමෙයි. ලෞතුරා බුදු වෙච්ච මමමයි. එදා මගේ ළඟ හිටපු අතවැසියා වෙන කවුරුවත් නෙමෙයි. අදත් මගේ ළඟ ඉන්න ඔබමයි. එදා ඔබේ අනාචාරී ගියපු බිරිඳ වෙන කවුරුවත් නෙමෙයි. මේ ජීවිතෙත් ඔබේ බිරිඳම තමයි එදත් එහෙම කළේ. එදත් මම ඔබට අවවාද කළා. එදා ඔබ අවවාදයේ පිහිටලා හික්මුණා. අදත් මම ඔබට අවවාද කරනවා. ඔබ අදත් අවවාදයේ පිහිටලා හික්මෙනවා. නමුත් හැමදාම අවවාදයේ පිහිට ඒ ජීවිතෙන් හික්මීම විතරක් ප්‍රමාණවත් මදි. කියන කාරණාව පැහැදිලි කරන්නයි මේ ගාථා රතනයක් දේශනා කරන්නේ. අපි දැන් ටිකක් ගාථාවේ අර්ථය සාකච්ඡා කරමු. මලිත්‍යා දුච්චරිතං. අපි මුලින් මතක් කළා ස්ත්‍රියට දුසිරිත කිලුටක්. එතකොට අපි පොදු වස්තු ගැන කතා කරනකොට කතා කළා ස්ත්‍රියත් සර්ව සාධාරණ වස්තුවක්. එතකොට කාරණා දෙකක් තියෙනවා. එතකොට මොන ස්ත්‍රියටද දුසිරිත කිලුටක් වෙන්නේ? මොන ස්ත්‍රියද හැමෝටම සර්ව සාධාරණ වෙන්නේ? හික්මෙන්ඩ උත්සාහ කරන සිල් මත පිහිටන්ඩ කැමති යම් ස්ත්‍රියක් මේ ලෝකෙ ජීවත් වෙනවා නම් ඒ තැනැත්තියට දුසිරිත කිලුටක්. හික්මෙන්ඩ කැමති සීලෙහි පිහිටන්ඩ කැමති ස්ත්‍රියට දුසිරිත කිලුටක්. මොකද ඇය දුසිරිතට කැමති නෑ. අවිවාහක කාලෙත් විවාහක කාලෙත් එහෙමයි. විවාහක වේවා අවිවාහක වේවා තමන් දිහා යම් පිරිසක් නොගැලපෙන විදිහට බලනවා නම් නොගැලපෙන විදිහට හිතනවා කියලා තේරෙනවා නම් නොමනා ඉසුළු විසුළු තමන්ට කරනවා නම් මේ සංවර වූ සිල්වත් කාන්තාව ඒ සමාජයට යන්න කැමැත්තක් දක්වනවා. නමුත් අසංවර තැනැත්තිය තමන් කවුද කියන කාරණාව මුලින් අමතක කරනවා. මම විවාහකයි කියන කාරණාව පවා අමතක කරගන්නවා. වෙනත් පුරුෂයින් තමන් පිළිබඳව වැඩියෙන් උනන්දුවක් දක්වනවා කියලා තේරෙනවා නම් තමන් දිහා වැඩියෙන් හැරිලා බලනවා කියලා තේරෙනවා නම්
ඇයි එතනින් පස්සේ යන තැන ඔවුන්ට පේනමානය ගැවසෙන්ට කැමති. ඔවුන් කැමති විදියට හැසිරෙන්ට කැමති. ආකර්ශණය දිනාගණ්ඩ පුළුවන් වෙන විදියට අඳින්ඩ, කතා කරන්ඩ, හිනාවෙන්ඩ, ඇවිදින්ඩ මේ හැම දෙයක්ම වෙනස් කරගන්නවා අන්‍ය පුද්ගලයන්ගේ ආකර්ශණය ලබා ගැනීම සඳහා. ඇය වහා අකුසලයට පෙළඹෙන තැනැත්තියක්. අන්න එවන් කාන්තාව තමයි හැමෝටම සරුව සාධාරණ. සීලය තුළ හික්මෙන්ඩ කැමැත්තක් බලාපොරොත්තුවක් නැති, අකුසලයට බය නැති තැනැත්තිය හැමෝටම සරුව සාධාරණයි. ඇයට මේ කවුද කියන එක බාධාවක් නෙමෙයි. ඒකයි මේ සඳහන් කරලා තියෙන්නේ. මච්චේරං දදතෝ මලං. දන් දෙන්න කැමති අයට මසුරුකම කරදරයක්. දන් දෙන්න කැමති කෙනා තමන්ගේ ශක්ති ප්‍රමාණයෙන් උපරිමයෙන් ඉහළින්ම දෙන්න තමයි හැම වෙලාවෙම හදන්නේ. ඉතින් යම් පින්කමක් ලෑස්ති කරලා උසස්ම ආකාරයෙන් ඒක සිද්ධ කරගන්න සූදානම් වෙනකොට සමහරලාට නොයෙක් බාධා පස්සේ එනවා. පින්කම සිද්ධ කරන්න තීරණය කරපු කාලේ තිබිච්ච ආර්ථික හැකියාව සමහරලාට පින්කම කරන කාලේ වෙනකොට Tamanට නැති වෙන්න පුළුවන්. අසනීප කරදර උත්සන්න වෙලා ආර්ථික අතින් පහතට වැටිලා. එදා Taman එක්ක පින්කම කරන්න යෙදිලා හිටපු අය දැන් ඒ කටයුතු වලින් ඈත් වෙලා ගිහිල්ලා සහයෝගයක් ලැබෙන්නේ නැහැ. නමුත් Taman තනියම හරි පින්කම කරන්න හිතනවා. නැවත හිත කියනවා මේ කාලේ ඌව කරන්න බෑ. සල්ලි මිල මුදල් නැහැ. යමක් හරි හම්බ කරගෙන ආයෙ පින්කම කරන්න පුළුවන්. දැනට ඕනේ නැහැ. පින්කමට වියදම් කළොත් අහවල් කටයුතු කරගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මේ වාගේ සිතුවිලි Tamanගේ හිත ඇතුළෙම නැగి Tamanගේ කුසල චේතනාවම හැම වෙලාවෙම හීන කරනවා. හැම වෙලාවෙම පාතට දානවා. ඉතින් මේ දාණයට කැමති කෙනාට මේ ආපස්සට අදින හිත හරි කරදරයක්. නමුත් සමහරලාට ඒ කරුණ ඔස්සේ Tamanට නතර වෙන්න සිද්ධ වෙනවා ඒ දේවල් සාධාරණීකරණය කරගෙන. නමුත් ඒත් කැමැත්තෙන් නෙමෙයි. එහෙනම් දන් දෙන්න කැමති කෙනාට මසුරුකම කරදරයක්. ඊළඟට සඳහන් කළා අකුසල ධර්මයන් කොහොමත් මෙලොවටත් හානි කරනවා පරලොවටත් හානි කරනවා. අකුසල් කරන කෙනා මෙලවත් පිරිහෙනවනේ. ප්‍රාණඝාත කළත්, හොරකම් කළත්, වැරදිකාම සේවනය කළත්, බොරු කීවත්, රාරක්කු පානය කළත් මේ හැමෝම මෙලවත් පිරිහෙනවා. මෙලව නින්දාවට භාජනය වෙනවා. අවිශ්වාස කටයුතු පුද්ගලයෝ බවට පත් වෙනවා. ආරක්ෂාවක් නැති අය බවට පත් වෙනවා. ඒ වගේ මෙලවදී පිරිහෙන කරුණු ගොඩක් තියෙනවා. පරලොවදී කොහොමත් නිරේගාමී වෙලා අති දීර්ඝ කාලයක් නිරා දුක් විඳින කෙනෙක් බවට පත් වෙනවා. ඒ නිසා අකුසල ධර්මයන් මෙලව පරලොව දෙකම පරිහානියට පත් කරන නිසා සඳහන් කළ ආස්මින් ලෝකයේ පරම්පිචය. දෙවනි ගාථා රත්නයේ සඳහන් කළා තතෝ මලා මලතරං අවිජ්ජා පරමං මලං. දැන් මුලිනුත් අපි මලයන් ගැන කතා කළා. ඉතින් මෙතන සඳහන් කරනවා ඒ මලයන් නැත්තම් ඒ කිලුට අතර දරුණුම කිලුට තමයි අවිද්‍යාව. මොකද්ද මේ අවිද්‍යාව කියලා කියන්නේ? මේ සංසාරේ පිළිබඳව කරුණු කාරණා හරියට නොවැටහෙන එක. ඇත්ත ඇති හැටියටම අවබෝධයක් නැති නිසා අවිද්‍යාව කියලා කියනවා. විද්‍යාව පහළ වෙලා නැති නිසා අවිද්‍යාව කියලා කියනවා. මලයන් අතර දරුණු මලය, කිලුට අතර දරුණුම කිලුට. එනිසා දේශනා කළා
ඒතං මලං පහන්ත්වාන හැම පුද්ගලයෙක්ම උත්සාහ කළ යුත්තේ මේ අවිද්‍යාව නම් වූ කිලුට විනාශ කරලා දාන්න. මරලා දාන්න. ඒකට කොහොමද කටයුතු කළ යුත්තේ? පින්නතුනි සඳහන් කළා මේ කෙලෙස් තැවීම පිළිබඳව කරුණු පැහැදිලි කරනකොට නාදිවාසීති, පජහති, විනෝදේති, ව්‍යන්ති කරෝති, අනභාවං ගමීති. මෙහෙම කාරණා ටිකක් අපි ධර්මයේ තුල අහනවනේ. නාදිවාසීති. තමන්ගේ හිතට ඇතුල් වෙන අකුසල් සහිත මේ කෙලෙස් වලට හිත ඇතුලේ ඉන්න ඉඩ දෙන්න එපා කියලා කියනවා. නාදිවාසීති කියලා කියන්නේ ඒක ඉඩ දෙන්න එපා. අකුසලයට වැඩෙන්න ඉඩ දුන්නොත් අපේ මුළු හිතම ආක්‍රමණය කරනවා. ඒක තමයි අකුසලයේ ස්වභාවය. ඔය සමහර ගස් කොළන් එහෙම තියෙන්නේ. ගහක් දෙකක් හැදිලා තියෙනකොට ගලවලා අයින් කළේ නැත්නම් සමහර ඒවා වැඩි කල් යන්න ඉස්සෙල්ලා පලාතක් විනාශ කරගන්නවා. සමහර වැල් වර්ගත් එහෙම තියෙනවා. ඔය ගස්වල එහෙම හැදෙන ඔය පිලල් වගේ දේවල් අයින් කරගත්තේ නැත්නම් ගහම මරලා තමයි නතර වෙන්නේ. අන්න ඒ වගේ තමයි අකුසලයට හිතේ එළඹුණාට පස්සේ අකුසලයට ඉඩ දුන්නොත් වහාම අපිව ආක්‍රමණය කරනවා. ඒක අකුසලයේ ස්වභාවය. බොහොම සරල කාරණාවක් සඳහන් කළොත් උදාහරණයක් හැටියට. දැන් අපි උපෝසත සිල් සමාදන් වෙනවනේ. පන්සිල් ආරක්ෂා කරන අය පොය දවස්වලට අෂ්ටාංග සීලයේ වගේ සීලයන් සමාදන් වෙනවා. පන්සිල් වලින් එහාට ගියහම මේ නච්ච, ගීත, වාදිත, විසූක ඒ වගේ ශික්ෂාපද ගණනාවක් අපි කියනවනේ. අද දවසේ මේ වගේන් වළකිනවා. දැන් සිල් සමාදන් වෙලා ඉන්නකොට අපිට ගීතයක් මතක් වෙනවා. සමහරලාට ඔක හිත ඇතුලෙන් කියනවා. එහෙම නැත්නම් කොහෙන් හරි ඇහෙනවා ගීතයක් හිත ඇතුලෙන් මුමුණනවා. සඳහන් කළේ ආන් එහෙම වෙලාවට සිහිය උපදව ගත්තේ නැත්තම් ඒ හිත ඇතුලෙන් මුමුණපු කාරණාව තොල් මතින් මිමිනෙනවා කියන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. හැබැයි එහෙම වෙච්ච ගමන් සිල්පදේ paludu වෙනවා. එහෙනම් ඒ සිතුවිල්ල ආපු ගමන් Tamanට සිහිය පවතින්න ඕනේ. අද උපෝසත සිල් සමාදන් වෙලා මම මේකෙන් වළකින්න තීරණය කරලා පොරොන්දු වෙලා ඉන්නේ. එහෙනම් මේ කෙලෙස් සහිත සිතුවිල්ලට හිත ආක්‍රමණය කරන්න ඉඩ නොදී වහාම බුදු ගුණයක් සජ්ජායනා කරලා ගාථා රත්නයක් සිහිපත් කරලා පිරිත් සූත්‍රයක් මතක් කරගෙන ඒ හිතට ආපු කෙලෙස් සහිත සිතුවිල්ල වහාම ඉවත් කරන්න කටයුතු කළේ නැත්තම් ඉඩ දුන්නොත් එහෙම දන්නේම නැතුව මොහොතක් යනකොට මාව paluddට භාජනය කරනවා. ආන් ඒ වගේ තමයි මේ අකුසල සිතුවිල්ලට රාගසිත, ද්වේෂසිත, මෝහසිත මේවට ඉඩ දුන්නොත් වහාම ආක්‍රමණය කරනවා. ද්වේෂයත් එහෙමනේ. යම් කිසි කාරණාවක් දැකලා කේන්තියක් ඇති වෙච්චාම මුලින් කොහොම හරි ඉවසන්න උත්සාහ කරනවා. නමුත් ඒ කාරණාව නැවත දකින්න නිසා හෝ මතක් වෙන නිසා එන්න දේශය උත්සන්න වෙනවා. උත්සන්න වෙලා කෑකෝ ගහලා බනින්නේ නැහැ. නමුත් තමන්ගේ හිතින් බනින්න පටන් ගන්නවා. ඒ හිතින් බනින එක තව ටිකක් වර්ධනය වෙලා මේ තනියම තොල් හොලවනවා, අණු හොලවනවා. තනියම අණු හොලවලා බයිනවා. තව ටිකක් උස්සන්න වෙච්චාම වටපිට බලනවා. වටපිට බලලා මොනවා හරි පොළු කෑල්ලක් හරි මොකක් හරි අතට ගන්නවා. ඊට පස්සේ වචන හයියෙන් කියලා බයින්න පටන් ගන්නවා. තව ටිකක් උස්සන්න වෙච්චාම පහර දෙන්නේ නැහැ.
නමුත් පහර දෙන්න වගේ අතට ගත්ත දඬුව උස්සලා පහර දෙන්න හදනවා. නමුත් පහර දෙන්නේ නැහැ. හැබැයි තව ටිකක් මේක වර්ධනය වෙලා ආපු ගමන් පුද්ගලයා කවුද තරාතිරම මොකක්ද කියලා හිතන්නේ පහර දෙන්න පටන් ගන්නවා. බාන්න ක්‍රමානුකූලව හිත ආක්‍රමණය කරගෙන ආපු හැටි මේක තමයි අකුසලයේ ස්වභාවය. ඒක නිසා නාදිවාසීති හිතට එන්න ඉඩ දෙන්න එපා. වැඩෙන්න වර්ධනය වෙන්න හිත තුල ඉඩ දෙන්න එපා. පජහති අහක දාන්න ඕන. දැන් අපි කියමු අපේ කටට වැලියට ටිකක් ගියා කියලා. දැන් අපි ඕක කටේ තියාගෙන ඉන්න කැමති නෑනේ. කටට වැලි ගියා කියලා දැනිච්ච ගමන් වහාම පිඹලා එළියට දානවා. කටේ තියාගන්න කැමති නෑ. ඒක තමයි පජහති කියලා සඳහන් කළේ. විනෝදේති දුරින්ම දුරු කරලා දාන්න කියනවා. දැන් වැලි ටික නම් කටට ගියාම පිඹලා එළියට දැම්මා. දැන් හිතන්නකෝ සර්පෙක් ඇඟට වැටුණා කියලා. එහෙම වුණාම මොකද කරන්නේ? මොකාද වැටුනේ කියලා පිහලා දාලා බලම අපි කියමු ගරුඩෙක් නැත්නම් සර්ප පැටියෙක් දැක්ක ගමන් අර වැලි ටික අහක දැම්මා වගේ ඉන්නේ නෑ. අපි එකපාරම පැත්තට පනිනවා අපිත්. පැනලා වහාම ඉවත් වෙනවා. අකුසල සිතුවිල්ලෙන් ආන් එහෙම වහාම ඉවත් වෙන්න කියනවා. නාදිවාසේති පජහති විනෝදේති බ්‍යන්ති කරෝති. ඈතටම ගෙනහිල්ලා දාන්න. දුරින්ම දුරු කරන්න අකුසලයේ. අනභවං ගමේති. දිගින් දිගටම ඒ අකුසලේ එනවනම් ඒක මරලම දාන්න. ඒ කියන්නේ ඉතින් අකුසල් උපදිනවා කියන එක අපිට නවත්තන්න බෑනේ. සිහිය ප්‍රඥාව නැති හැම මොහොතකම අකුසල් නෙන්නේ. මේකට අර අපූර්ව කාරණාවක් තියෙනවා. ධර්ම කාරණාවක්. අපේ තරුණ භික්ෂුන් වහන්සේ නම පිඬුසිඟා වඩිනවා. උන්වහන්සේ පිඬුසිඟා වඩින වෙලාවේ බොහෝම සිල්වත් කෙනෙක්. හදිස්සියෙම ගමේදී තරුණ කාන්තාවකගේ අංගපසඟ දකින්න ලැබෙනවා. ඒ වෙලාවේ රාගසිතක් ඇති වුණා එකපාරම. එමෙ කෙලෙස් නැති කරලා නැහනේ. සීලයෙන් ගුණයෙන් හික්මවාගෙන හිටියට මේ හිත ඕනෑම මොහොතක අකුසලයට ඇදිලා යනවා. ඒක පෘථග්ජන හිතේ හැටි. මේ ලෝකේ සියල්ල අනිත්‍යයි කියලානේ අපි කියවේ. එතකොට ඔබ අපි රකින්න පෘථග්ජන සීලයත් අනිත්‍යයි. අද බොහෝම සිල්වත්. හෙට දවසේ මහා පාපතරයෙක් වෙන්න වැඩි කාලයක් ගත වෙන්නේ නැහැ. ඒකද උන්වහන්සේට රාගසිත ඇති වෙනවත් එක්කම උන්වහන්සේ නැවත සිහිය පිහිටවා ගත්තා. එතනම නතර වෙලා අසුබය මෙනෙහි කරලා ඒ රාගසිත හිත ඇතුලෙන් පන්නලාම දැම්මා. ඈතටම ගෙනහිල්ලා දැම්මා. අසුබය මෙනෙහි කර රාගය නැති කරලම දැම්මා හිත ඇතුලේ. ඉතින් පිඬුසිඟා වැඩියා. දානේ සිඟාගෙන ඇවිල්ලා වැළඳුවා. වැළඳුවත් හිතේ බයක් තියෙනවා. අර දවල් දැකපු සිදුවීමත් එක්ක ඒ සිතුවිල්ල නැවත හිතට ඇවිල්ලා මාව අපායට ගෙනියයිද කියලා බයයි. ඒ හින්දා උන්වහන්සේ කල්පනා කරනවා අපායෙන් බේරෙන්න ඕනේ නම් මේක නැත්තටම නැති කරලා දාන්න ඕනේ. මේ අකුසල් සිත මරලම දාන්න ඕනේ. එහෙම හිතලා ගියා ආචාර්යවරයා හොයාගෙන. ආචාර්යවරයාට ගිහිල්ලා කියනවා කාරණාව මුල ඉඳලා. කියනවා ස්වාමීනි මට මේකෙන් දුර වෙන්න මට කර්මස්ථානයක් දෙන්න. ආචාර්යවරයාගෙන් කමටහන් ඉල්ලගෙන අන්තිමේ ආචාර්යවරයාට වැඳලා කියනවා ස්වාමීනි මට මේ අකුසල් සිත දුරු කරගන්න පුළුවන් වුණොත් ඔබ වහන්සේට ආපහු මාව දකින්න පුළුවන්. ස්වාමීනි මට ඒක කරගන්න බැරි වුණොත් ආයි කවදාවත් මාව දකින්න ලැබෙන එකක් නෑ. දැඩි අදිෂ්ඨානයක් තියෙනවා කුසලයෙන් මිදෙන්න. එහෙම කියලා වනාන්තරගත වෙලා ගහක් මුල උන්වහන්සේ වාඩි වෙනවා. අකුසලයේ මඩින්න පුළුවන් උතුම් තැනකට එන්න පුළුවන් වුණොත් මම මෙතනින් නැගිටිනවා. බැරි වුණොත් වේලිලා මැරිලා ගියත්
මම මෙතනම උත්සාහ කරනවා. එහෙම හිතලා වාඩි වුණා. වාඩි වෙලා උන්වහන්සේ කර්මස්ථානයේ මෙනෙහි කරලා හැබැයි පහුවදා එළි වෙනකොට අනාගාමී වෙනවා. අනාගාමී වෙච්ච නිසා උන්වහන්සේ එතනින් නැගිටලා ආපහු විහාරයට වැඩියා. එහෙම නැත්තම් එවන් උතුම් තැනකටපත් වෙන තුරුම නැගිටින්නේ නැහැ කියන අදහසක් තමයි උන්වහන්සේ ළඟ තිබුණේ. ආන් ඒකයි සඳහන් කළේ අකුසලයේ ගෙනහිල්ල ඈතට දාලා ආවත් නැත්තම් මේක දුරු කරගන්නම වීරිය වැඩුවත් ටික කාලයකට දුරු වෙලා තියෙයි. හැබැයි ආයෙත් ඒක එනවා. දැන් බලන්නකෝ චතුරාර්ය සත්‍යයත් මෙතෙන්ට කුළු ගන්නව ගත්තාම ඒ නිසා අනභවං ගමේති මරලම දාන්න. එතකොට ආර්ය සත්‍යයත් මෙතෙන්ට කුළු ගන්නව ගත්තාම මේක අපිට තව ටිකක් තේරුම් ගන්න ලේසියි. දැන් අපේ භාග්‍යතුන් වහන්සේ එදා දිසාපාමොක් ආචාර්යවරයා කාලේ අර තරුණයාට ඔහු මුහුණ පාලා ඉන්න සිද්ධිය පිළිබඳව අවවාද කළානේ. ਸਰව සාධාරණ වස්තු ගැන කියලා දීලා කරුණු පැහැදිලි කරලා අවවාද කළා. ඒ අවවාදයේ ඔහු හික්මුණා. ආයේ කවදාවත් ඒ සිද්ධිය සම්බන්ධයෙන් තමන්ගේ බිරිඳත් එක්ක ගැටුම් ඇති කරගන්න ගියේ නෑ. කාරණාව අවබෝධ කරගෙන මනවින් එදා හික්මිච්ච නිසා. නමුත් ਸਰව සම්පූර්ණයෙන්ම අවබෝධ කරගත්ත නෙමෙයිනේ. ඒක නිසානේ ඊළඟ භවයක නැවතත් ඒ ප්‍රශ්නෙටම මුහුණ පෑවි. එදා ඔය කාරණාව නැත්තටම නැති කරගත්තා නම් මොකද්ද නැති කරගන්න තියෙන කාරණාව? තණ්හාව. චතුරාර්ය සත්‍ය ගැන කතා කරනකොට දුක්ඛ, සමුදය, නිරෝධ මාර්ග. එතකොට මොකද්ද සමුදය සත්‍ය කියලා කියන්නේ? සමුදය සත්‍ය කියලා කියන්නේ තණ්හාවට. තණ්හාව තමයි සමුදය. තණ්හාව නිසා තමයි දුක ඇති වෙන්නේ. එහෙම නේද? දැන් අර තරුණයාට තමන්ගේ බිරිඳ අනාචාරය යනවා කියන කාරණාව සම්බන්ධයෙන් දුකක් නේ තියෙන්නේ. ඒ දුක නිසානේ මේ කලකිරීම. එතකොට ඔහුට විතරක් නෙමෙයි අපි ජීවත් වෙන අද සමාජයේ මේ ප්‍රශ්නේ කොයි තරම් තියෙනවද? ස්වාමියා අනාචාරය යනවා නම් බිරිඳට දුකයි. බිරිඳ අනාචාරය යනවා නම් ස්වාමියාට දුකයි. පේහි විප්පයෝගෝ දුක්ඛෝ. ප්‍රේයන්ගෙන් වෙන්වීමේ දුක. ඒ ස්වාමියා ඒ බිරිඳට කැමති. හැබැයි ඇය වෙනත් කෙනෙකුට කැමති. ඒක නේද එතන තියෙන්නේ. ඔහු ඇයට කැමති, ඇය තව කෙනෙකුට කැමති. ඔහු ඇයට කැමති නිසා ඇය ගැන හිතනකොට ඔහුට ඇති වෙන්නේ පුදුමාකාර දුකක්. ඒක දරා ගන්න බැරුව යනවා. දැන් ওই දුකමනේ දේශේ බවට පරිවර්තනය වෙන්නේ. දැන් අපි දකිනවා ඔහොම සිදුවීම් වල ගහමරා ගන්නවා, එන කොටා ගන්නවා, පොලිසිය උසාවි වල යනවා. මේ හැම කාරණාවකම ඇතුළේ තියෙනවා දුක. මොකද මම ඇයට කැමති, ඇය අන්සතු වෙනවට මං කැමති නෑ. ඇය මටම පමණයි කියලා අල්ලා ගැනීමකට උත්සාහ කරලා තියෙනවා. නමුත් සිල්වත් නැති, හික්මෙන්න කැමති නැති ඇය එක තැනක නතර වෙලා ඉන්න කැමැත්තක් නෑ. ඔහු අනාචාරයේ යන්න එපා කියලා ඇයට චෝදනා කරන වාරයක් ගානේ ඇයට තියෙන්නේ දුකක්. මොකද ඇයගේ කැමැත්ත තියෙන්නේ වෙන කොහෙවත් නිසා. අන් ඒ නිසා මෙතන සඳහන් කළා මේ සමුදය සත්‍ය. එමෙතන තණ්හාව හැම වෙලාවෙම නැති කරන්න උත්සාහ කරන්න. සංසාරේ පුරාම අපි මේ ඇවිදගෙන යන්නේ ওই සමුදය නිසානේ. මේ තණ්හාව නිසානේ. කී කාලයක් සංසාරේ එනව ඇද්ද? කොයි තරම් බණ අහලා ඇද්ද? කොයි තරම් කරුණු කාරණා තේරිලා ඇද්ද? මොන තරම් වටහගෙන
නිශ්ශබ්ද වෙලා නිහඬ වෙලා ඇද්ද? නමුත් ඒ තණ්හාව නැත්තටම නැති කරපු නැති නිසා ආයි ඉස්මතු වෙනවා. අපිත් පින්නතුනි කොච්චරනම් බණ අහලා තියෙනවද? කොයිතරම් ඒ කරුණ මත පිළිපදින්න උත්සාහ කරනවද? ඒ උත්සාහ කළත් ටික කාලයකට විතරයි. සමහරලාට මේ ජීවිතේ බොහොම අමාරුවෙන් අකුසලයෙන් සෑහෙන්න බේර ගන්නවා. හැබැයි ඊළඟ භවයක මහා පෞකාරියෙක් වෙලා ඉපදෙන්න පුළුවන්. ඉපදුනාට පස්සේ මහා පෞකාර වැඩවල නිරත වෙන්න තියෙන අවස්ථාව වැඩි. ඒ අකුසලේ නැත්තරම නැති කරලා නැති නිසා. තණ්හාය ජායති සෝකෝ. තණ්හාව නිසා හටගන්නවා දුක. තණ්හාය ජායති භයං. තණ්හාව නිසා හටගන්නවා බය. තණ්හාය විප්පමුත්තස්ස. තණ්හාව නැති කරපු කෙනාට නත්ති සෝකෝ කුතෝ බයං. කුමන ශෝකයක්ද? කුමන බයක්ද? ඒ නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා තණ්හාව නිසා දුක උපදිනවා. මේ කාරණාව අවබෝධ කරගෙන මේ දුකෙන් වහවහ අත මිදෙන්න ඕනේ කියලා කල්පනා කරන පුද්ගලයා මේ දුක නැති කරන්න වීරිය වඩනවා. ඒකට කියනවා නිරෝධ සත්‍ය කියලා. වීරිය වඩනවා දුක නැති කරන්න. ඒ සඳහා කැපකිරීම කරනවා. උත්සාහ කරනවා. කරුණු කාරණා හොයනවා. විමසනවා, දැනගන්නවා. ඒ කරුණු ප්‍රායෝගික කරගන්නවා. දුක නැති කිරීමේ මාර්ගය හොයා ගන්නවා. ඒ මාර්ගය ඔස්සේ ගමන් කරන පුද්ගලයා සදාකාලික දුකක් නැති කෙනෙක් බවට පත් වෙනවා. දුක්ඛ, සමුදය, නිරෝධ මාර්ගය. මාර්ග සත්‍ය මත මනාව පිහිටලා කටයුතු කරන පුද්ගලයා ඒ දුක නැති කිරීමේ තැන මනාව හොයාගත්ත නිසා ආයේ සංසාරේ කවදාවත් දුක් විඳින්නේ නැති කෙනෙක්. නමුත් අපි මේ ආර්ය සත්‍ය තවම හරියට ග්‍රහණය කරගෙන ඒ මාර්ගයේ ගමන් නොකරන නිසා නැවත නැවත සසර පුරා මේ දුක අපට ඇති වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා උත්සාහ කරන්න, වීරිය වඩන්න, අවබෝධ කරන්න, දුකෙන් අත මිදෙන්න වහවහ කටයුතු කරන්න. එහෙම නැත්නම් වෙනතන ඔය තීරණයට ගියේ නැත්නම් අපිටත් වෙන්නේ හැමදාම මේ විදිහට බණ අහහා ඉන්න විතරයි. ඉතින් අහහා හිටියා කියලා කවදාවත් ඒක තේරුමක් නැති වැඩක්. ඒ කියන්නේ බණ අහන්න එපා කියන එක නෙමෙයි. අහන්න ඕනේ. අහන ධර්මය හොඳට ධාරණය කරගන්න ඕනේ. ඒ ධර්ම අනුකූල ප්‍රතිපදාව මත හැසිරෙන්න ඕනේ. මොකද තමන් අහලා දැනගත්ත ධර්මයට අනුව විදර්ශනා කරන්න ඕනේ. එදාට තමයි අහපු ධර්මයෙන් හැබෑම ප්‍රයෝජනයක් ලබන්න පුළුවන් වෙන්නේ. නැත්තම් සංසාරේ අපි කොච්චර බණ අහලා ඇද්ද? බණ ඇහුවා, පිළිපැද්දා, යහපතෙහි පිහිටියා. ඒක නිසානේ මනුස්ස ජීවිතයක් අදත් ලබාගෙන තියෙන්නේ. නමුත් ඒ කාරණාව තුල එක දිගටම ගමන් කරලා අවසානයක් හොයාගෙන නැහැ. බුද්ධාන්තරයක් ලැබිලා තියෙන වෙලාවේ නිර්මලව කරුණු පැහැදිලි කරලා දීලා තියෙන වෙලාවේ වහවහ මේ සමුදයෙන් අත මිදෙන්න. සමුදය නිසා උපදින දුකෙන් අත මිදෙන්න වීරිය ආරම්භ කරන්න ඕනේ. තමන්ට චෝදනා කරගන්න ඕනේ. හැම වෙලාවෙම තමන් විමසන්න ඕනේ. අද දවස ඔබේ ගෙවුනේ කොහොමද? වතක් පිළිවෙතක් කළාද? ධර්ම කාරණාවක් ඉගෙන ගත්තද, ප්‍රගුණ කළාද? කර්මස්ථානයක් දියුණු කරගත්තද? මේ පැය 24 කොහොමද දවල් රැ ගෙවුනේ? තමන්ගෙන් අහලා බලන්න ඕනේ. මට සුගතිය සඳහාද පාර ඇරුණේ, දුගතිය සඳහාද අද දවසේ? හැම වෙලාවෙම තමාව විමසන්න ඕනේ. දවස උදා වෙච්චහම
රාත්‍රියේ ඇති වෙනකොට කල්පනා කරන්න ඕනේ උදේ එළි වෙච්ච තැන ඉඳලා මේ මොහොත දක්වාම කරපු දේවල්, කියපු දේවල්, හිතපු දේවල් මගේ යහපත සඳහා හේතු වෙන දේවල්ද, අයහපත සඳහා හේතු වෙන දේවල්ද? තමා විසින් ආවර්ජනය කරන්න ඕනේ. තමා විමසන්න ඕනේ. ආන් එහෙම කරන පුද්ගලයෙකුට තමයි සතර ඉරියව්වෙන්ම සැපසේ වාසය කරන්න පුළුවන් වෙන්නේ. තමන් විමසමින්, තමන්ට චෝදනා කරමින් නිවැරදි මඟ ගමන් කරලා සතර අපායෙන් අත මිදිලා මේ සංසාරයෙන් එතරට යන්න තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, භාග්‍ය, වාසනාව උදා වේවා කියලා සියලු දෙනාටම ආශිර්වාද කරනවා.